අයිබෝන් ළමයි. So මේ වීඩියෝ එකේදී අපි මගේ රිසර්ච් පේපර් එකේ රිසල්ට්ස් පැත්තට යමු. So එතකොට මම ෆයිනලි කන්ක්ලූඩ් කරනවා මේක සාර්ථක වුණාද නැද්ද කියන එක. Okay. So මේක තමයි මම අර කලින් කිව්වා වගේ අපේ තියෙන මේ data set එක. එකක් synthetic data එකක්. අනිත් එක මේ 50 milliseconds වල ගත්ත exposure time එකක්. අපි මේක restore කරන්න බලනවා මේකේ හොඳක් මේ මොකක් හරි තියනවද කියලා. ඊට පස්සේ අනිත් එක තමයි මේ 10 milliseconds වල ගත්ත real data තියෙනවා. So ඉස්සලාම අපි මේ synthetic model එකට යමු. අපි මේක තමයි මම කිව්වේ. දැන් මේක synthetic model එක ඔයාට artificially noise මේකට දාන්න පුළුවන්. right? So අපි බලන්නේ මේ restoration එක හොඳට ගියාද නැද්ද කියන එක. So එකක් noise level එක අපි වෙනස් කරන්න පුළුවන්. So මෙන්න මේක එක්තරා උදාහරණයක්. මේක ground truth මේක add කරන noise එක. ඉතින් ඔයාලට පේනවා මේ sigma value එක වැඩි වෙන තරමට noise එක වැඩි වෙනවා. ඉතින් පේන්නේවත් නැති level එකකට එනවා. So මේ බලන්න denoising එක. right? මේක ඇත්තට සෑහෙන හොඳයි කියලා මට හිතුණා මේ 0.5 එකේදී වුණත්. ඒ වගේම අපි බැලුවා මේ restore කරපු එකට පුළුවන් වුණාද අර නැති වෙලා තිබ්බ මේ spots ටික මේ recover කරන්න. එතකොට පේනවා මේ noise level එක අඩු වෙලම තියෙනකොට ලොකු match එකක් තියෙනවා. හැබැයි noise එක ටික ටික වැඩි කරනකොට ඔයාලට පේනවා මේ අපේ restoration එක ගොඩක් මේ අඩු වෙනවා කියලා. ඒක සාධාරණයි. So ඒ වගේම අපි බැලුවා මේ නිකම් මේකේ dynamics කොහොමද කියලා. ඉතින් පේනවද දන්නේ මෙතන මේ alright. So අපි methods දෙකක් compare කරා. එකක් care එක අනිත් එක N2V noise to void එක. So දෙකම supervised and unsupervised methods දෙකේම මේ statics පැත්තෙන් බැලුවොත් ඒ කියන්නේ මේ individual මේ අර spots ටික recovery එකක් තියෙනවා. හැබැයි dynamics compare කරලා බලනකොටත් එහා සමානව දැන් බලන්න මෙතන තියෙන මේ noise එක තමයි මෙතන restore කරලා තියෙන්නේ. and ඒකයි මේ මෙතන තියෙන මේ අර මේ ground truth එකක් අතර ලොකු මේ සමානකමක් තියෙනවා. ඒ වගේම අපිට ඒක පේනවත් ඒක මෙතන ground truth නම් recover කරපු හැම එකක්ම වගේ ආව කියලා අපිට පේනවා. So noise to void එකෙත් අන්න ඒ scene එකම තියෙනවා. So මෙතනින් අපේ conclusion එක වුණේ මේ supervised to unsupervised එක මේ synthetic data set එකට සෑහෙන විදිහට හරි ගියා කියලා. So දැනට අපි මේ synthetic එක හරි දැන් ඉතුරු දෙකට යන්න ඕනේ. right? So මම මේ 50 millisecond example එක පෙන්නන්නම්. So 50 millisecond එකේ ගත්තේ මොකද ඒක ඇත්තට අපිට track කරන්න පුළුවන්. මේක අපේ ඇස් වලට පේනවා මේ යන වෙනස්කම් ටික. හැබැයි අපි බැලුවා right අපිට පුළුවන්ද මේ care වලින් මේක restore කරන්න කියලා. මතක තියාගන්න මේ noise to void එක එච්චර සාර්ථකුනේ නෑ මේකට. So මම ඒකේ results ටික පෙන්නන්නේ නෑ. හැබැයි care එකේ මේ ඇත්තට almost මේ හොඳ overlap එකක් තියෙනවා. මේ ground truth එක මෙහෙම යනවා. ඒ වගේම මේ care එකේ මේ restoration එකක් තියෙනවා. ඉතින් අර පොඩි trajectory එක වුණත් ඔයාලට පේනවා මේ ඒක almost සමානකමක් තියෙනවා. ඒ වගේම ඒකෙන් extract කරපු biophysical parameters වලත් යම්කිසි මේ overlap එකක් තියෙනවා. So මෙතනින් අපි conclude කරා right 50 millisecond case එකට care කියන එක හොඳට වැඩ කරා කියලා. ඒ කියන්නේ කිසිම මේ alteration එකක් නැහැ කියලා. දැන් ඒ කියන්නේ මේකත් shape right මේ 50 millisecond එකත් හොඳයි. දැන් අපි මේ 10 millisecond උදාහරණයට යන්. එතකොට තේරෙනවා මේකේ අඩුපාඩු ටිකක් එන්න ගන්නවා කියලා. right so මේක තමයි. දැන් statics පැත්තෙන් බැලුවොත් ඒ කියන්නේ නිකන් still හරි මේක හෙලවෙන්නේ නැහැ. ඒක මේ fixed images කියලා අපි මේවට කියන්නේ. අපිට ඒක මේ sample එකට මේ formaldehyde දාලා මේ එහෙම fix කරන්න පුළුවන්. දැන් මේ තියෙන noisy එක 10 milliseconds වල ගත්ත එක තමයි අපි මෙතන මේ restore කරලා තියෙන්නේ. මේක ground truth එක. ඒ කියන්නේ 1000 milliseconds වල ගත්ත එක. So අපිට පේනවද දන්නේ මේ restoration එක ඇත්තට හොඳයි. අපි මේ compare කරන්නේ මෙතන මෙහෙම ඉරක් ඇඳලා ඒ pixel values ටික බලනවා. ඊට පස්සේ පේනවා ඇති මේ මෙතන ඉරේදී pixel values ටික එහාට මෙහාට ගිහිල්ලා. දැන් මෙතන බැලුවොත් ඔයාලට පේනවා ලොකු overlap එකක් තියෙනවා. noise to void එකෙත් එච්චරම සිරාවට ඒක කරලා නැහැ කියලා තමයි අපි මෙතනදී මේ පැහැදිලි කරන්නේ. So අපි ඒ සඳහා මේ noise to void එක මෙතනින් කපා හරිනවා.
හැබැයි කෑ වලින් පෙන්නනවා ඒක ලොකු මේ ඉම්ප්‍රූව්මන්ට් එකක් තියෙනවා ස්ටැටික්ස් පැත්තෙන්. දැන් ඩයිනමික්ස් වෙරිෆයි කරන එක ටිකක් අමාරුයි. හැබැයි අපි ඉන්ට්‍රොඩියුස් කරපු මෙතඩ් එක තමයි අපි කැමරා එකේ මේ එක්ස්පෝෂර් ටයිම් එක වෙනස් කරලා සීක්වෙන්ෂලි අපි ඇක්විසිෂන් එකක් කරනවා. ඒ කියන්නේ ඉස්සෙල්ලාම 10 මිලිසෙකන්ඩ්ස් ඊට පස්සේ 50 10 50 10 50 එහෙම කරලා අපි මේ වෙනස් එක්ස්පෝෂර් ටයිම්ස් වලින් ගන්නවා. ඊට පස්සේ 10 මිලිසෙකන්ඩ්ස් ඒවා අපි එක මූවි එකක් බවට පත් කරනවා. 50 මිලිසෙකන්ඩ්ස් ඒවා තව මූවි එකක් බවට පත් කරනවා. සෝ අපි මේ දෙක කම්පෙයාර් කරලා බලනවා. සෝ ඒක තමයි අපේ ආගියුමන්ට් එක. අපේ ආගියුමන්ට් එක තමයි අපිට පුළුවන් නම් මේ 10 මිලිසෙකන්ඩ් එක කෑ වලින් රිස්ටෝර් කරලා අපිට ඒක මේ මූවි එක මොන වගේ කම්පැරිසන් එකක්ද දෙන්නේ කියලා අපිට බලා ගන්න ඕනේ. සෝ අපිට පේනවා දැන් මේක තමයි 10 මිලිසෙකන්ඩ් වල ගත්ත මූවි එක. මේක තමයි 50 මිලිසෙකන්ඩ් එකේ. of course මේ මුකුත් පේන්නේ නැහැ. හැබැයි කෑ වලින් රිස්ටෝර් කරාම ඔයාලට පේනවා ඇති මේ යම්කිසි රිකවරියක් තියෙනවා. නමුත් ඒ දෙක අතර සමානකමක් තියෙනවද කියන එක ප්‍රශ්නයක්. සෝ අපි ඒකේ අනිත් මේ කම්පෙයාර් කරලා බැලුවාම ට්‍රෙන්ඩ් එක එකම දිශාවට යන්නේ. නමුත් මම හිතන්නේ මේ ලොකු අර ඩිස්පැරිටි එකක් තියෙනවා. ඒ වගේම මේ වෙනස්කමක් තියෙනවා කියලා තමයි අපි නෝට් කරේ. සෝ මිස්මැච් එකක් තියෙනවා කෑ එකයි කෑ එකත් එක. සෝරි මම මගේ මූණ මෙතනින් අයින් කරන්නම්. එතකොට මම පේන්නේ නැහැ මෙතන. මම මගේ මූණ මෙතන දාන්නම්. රයිට්. සෝ මිස්මැච් එකක් තියෙනවා. රයිට්. ඒ වගේම මේ හැබැයි අපිට ෂුවර් නැහැ මේක මේ ඇත්තට මේ රිස්ටෝර් කරන එක ඇත්ත දෙයක්ද නැත්නම් මේ බොරුවක්ද කියලා. මොකද මේ සමහරට මේ කෑවල මේ ආටිෆැක්ට්ස් ඉන්ට්‍රොඩියුස් කරනවා. ඒ කියන්නේ මේ එතන නැති ෆීචර්ස් කෑවලින් ඉන්ට්‍රොඩියුස් කරනවා. මම ඊළඟ ස්ලයිඩ් එකේ එක පෙන්නන්නම්. සෝ තව දෙයක් අපිට ෂුවර් නැත්තේ මේ 10 මිලිසෙකන්ඩ්ස් වල ඇත්තට මේ 50 මිලිසෙකන්ඩ්ස් වලට වඩා ෆාස්ට් දෙයක්ද එන්නේ කියලා. සෝ ඊළඟ ස්ලයිඩ් එකේ මම පෙන්නන්නම්. මේ පේනවද දන්නේ මේ මෙතන මේක තමයි නොයිසි එක. මේ කෑවලින් රිස්ටෝර් කරනකොට මෙතන දැන් කවදාකවත් දැකපු නැති දෙයක් මෙතන ඒගොල්ලන් ඉන්ට්‍රොඩියුස් කරලා. ඒ කියන්නේ මේක ආටිෆැක්ට් එකක්. සෝ මෙතන තමයි ග්‍රවුන්ඩ් ට්‍රුත් එක. මේකේ මොකුත් නැහැ මෙතන ස්පොට්ස් එහෙම. හැබැයි මෙතන ඒකත් නැහැ. හැබැයි ඒක කෑවලින් ඒක වැඩිපුර දෙයක් දාලා. දැන් මෙතන බලන්න මෙතන ඇත්තට මේ ස්පොට් එකක් නැහැ ග්‍රවුන්ඩ් ට්‍රුත් එකේ. මේ ග්‍රිඩ් එක හැබැයි ඒක කෑ එක දාලා. මොකද මම කිව්වා වගේ ඒක අර පැටර්න්ස් රෙකග්නයිස් කරනවා. ඒතකොට ඒක assume කරනවා මෙතන එකක් තියෙන්න ඕනේ කියලා. හැබැයි එතන එකක් ඇත්තට නැහැ. සෝ මේ වගේ ප්‍රශ්නයක් තියෙනවා මේ මැෂින් ලර්නින් ඒ කියන්නේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් වල. ඒක සමහරට බොරු දේවල් කියන්න පුළුවන්. ඊටාම කොන්ෆිඩන්ට් පිට. සෝ මෙතන තමයි අපි කන්ක්ලූඩ් කරේ what looks pretty isn't always accurate. කියන්නේ ලස්සන වුණාට ඒකේ මේ accuracy එකක් නැහැ. සෝ මෙතන තමයි අපි ප්‍රශ්නේ තිබ්බේ අපේ overall results බැලුවාම. සෝ මේක තමයි මගේ මේ results වල conclusion එක. සෝ ළමයි මෙන්න මේකයි මට මේ කියන්න ඕන උනේ මේ මම ඉගෙන ගත්ත දේ මේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් පැත්තෙන්. ඒකට මේ සමහර විට හොඳයි. නමුත් ඒකට කොන්ෆිඩන්ස් පිට බොරු කියන්න පුළුවන්. අන්න ඒක තමයි මගේ එකේ මම තේරුම් ගත්තේ. ඒකේ ලිමිටේෂන්ස් ගොඩක් තියෙනවා. සෝ මට ඕන මේ පස්සේ වීඩියෝස් වල නිකන් මැතමැටිකලි ආගියු කරන්න පුළුවන් ඇයි මේකේ මේ ප්‍රශ්නේ එන්නේ කියලා. මේක මැතමැටික්ස් වලින් අපිට මේක පැහැදිලි කරන්න පුළුවන්. සෝ එච්චරයි මේ මොනාරි මේ වීඩියෝ සීරීස් එක මේ ගැන කමෙන්ට් එකක් දාන්න. මේක හොඳයිද, මේක කන්ටෙන්ට් එක බර වැඩිද නැත්නම් මගේ එක්ස්ප්ලেইন කරන විදිය හොඳයිද කියලා මම ගොඩක් විට මේ ඊළඟ වීඩියෝ එකේදී මට ඒකට ඉම්ප්‍රූව් කරන්න පුළුවන්. සෝ බොහොම ස්තුතියි බැලුවට එන ආයිබෝන් ඊළඟ වීඩියෝ එකේදී ආයෙමත් හමු වෙමු.